සුබ දවසක් ඔයාලා හැමෝටම ගයිකෝම් YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා වීඩියෝ එකක් එක්ක දිගටම රැඳලා ඉන්න කියලා ආරාධනා කරනවා ඒ වගේම මගේ channel එක subscribe කරන්න කියලා ආදරයෙන් මතක් කරනවා වීඩියෝ එක පිළිබඳව ඔයාගේ අදහස් පාලින් comment කරන්න ඒ වගේම ඔයාලට බලන්න මේ වීඩියෝ එක share කරන්න අද මම ඔයාලගේ ගෙදරට අරගෙන ආවේ පුංචි බබාගේ බර වැඩි කරගන්න පුළුවන් රුලම් වලින් විතර අප හදා ගන්න විදිය. ඉතින් මේක මාස 9 ඉඳලම බබාට සුදුසුයි. මාස 9ට අඩු බබෙක් තුනත් අපිට දෙන්න පුළුවන්. එයාට කෑලි හපල කන්න පුළුවන් නම්. ඉතින් එන්න බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන බැදගත් රුලම් ටිකක් අරන් තියෙනවා. රුලම් බැද ගන්න විදිය මම මිට කලින් වීඩියෝ එක කරලා තියෙනවා. බලපු නැති කෙනෙක්ට ඒක බලන්න පුළුවන්. එවගේම මෙතන බිත්තරයක් මම අරන් තියෙනවා. ඒ වගේම මොසරෙල්ලා චීස් ටිකක්. ඉතින් බබාට දෙන ඕනම චීස් වර්ගයක් පාවිච්චි කරන්න පුළුවන්. චීස් නැතු වුණත් ඔයාට මේක හදා ගන්න පුළුවන්. ඊළඟට මම බ්ලෙන්ඩර් කප් එකක් අරගෙන ඒකට මේ විදිහට රුලන් ටික එකතු කරගන්නවා. එකතු කරලා මේක බ්ලෙන්ඩ් කරගන්න ප්‍රමාණවත් වෙන තරමට මම වතුර එකතු කරගන්නවා. වතුර ගොඩාක් වැඩි කරගන්නත් එපා මෙතනදී. ඔයා පරිස්සමට වතුර මේකට ප්‍රමාණවත් තරමට එකතු කරගන්න ඕනේ. එකතු කරගෙන මම මේකට ලුණු ටිකක් එකතු කරගෙන බ්ලෙන්ඩ් කරගන්නවා. මොකද මට ඉන්නේ අවුරුද්දට වැඩි බබෙක්. ඉතින් අවුරුද්දට අඩු බබෙක් ඉන්න ඔයා මේකට ලුණු එකතු කරගන්න එපා. මේක මම හොඳට දැන් බ්ලෙන්ඩ් කරගන්නවා. කෑලි හිටිර නැති වෙන්න මෙන්න මේ වගේ ගානට තමා අපේ බැටර් එක එන්න ඕනේ. මෙන්න මේ වගේ. ඉතින් ඊළඟට මම භාජනයක් ලිපෙන් තියාගන්නවා. ලිපෙන් තියාගෙන මේකට මම තෙල් ටිකක් හොඳට ගාගන්නවා. ගාගෙන ටිෂු කඩදාසියකින් මේ තෙල් එක පිහලා ඉවත් කරගන්නවා. ඉවත් කරගෙන මේකට මම හදාගත්ත මිශ්‍රණය එකතු කරගමින් ආප්පයක් වගේ හැඩයට හදාගන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් ඇත්තටම මේ රෙසිපි එකට බබාගේ බර ඉක්මනින් වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම කන්න අකමැති බබාලට මේ වගේ රෙසිපි හදලා දුන්නාම සමහර විට එයාලා කැමැත්තෙන් කන්න බලනවා. ඉතින් මේ විදියට රුලන් මිශ්‍රණේ මම ටිකක් එකතු කරලා ආප්පයක හැඩයට මෙන්න මේ වගේ හදාගන්නවා. පුංචි බබාලා කන්න අකමැති වුණාම ඇත්තටම අපිට හිතට හරි නිදහසක් නැහැ. එයාලා කන්නේ නැති වුණාම. ඉතින් මම නම් හිතන්නේ එහෙම වුණාම අපි එයාට කෑම දෙන විදිය වෙනස් කරලා, ඒ වගේම කෑම එකේ පාට වෙනස් කරලා, හැඩය වෙනස් කරලා, රසය වෙනස් කරලා එයාලට අපි කෑම දුන්නාම සමහර වෙලාවට එයාලා ඒක කන්න බලනවා. ඉතින් අපිට එයාට ඒක පහසුවෙන් ටිකක් කවා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ලිඩ් එකකින් මම ඊට පස්සේ මේක කවර් කරලා ටික වෙලාවක් තැම්මුණාට පස්සේ මෙන්න මේ ගානට වගේ තැම්මුණාට පස්සේ මම මේකට අර බිත්තරේ මෙන්න මේ වගේ එකතු කරලා ඒකත් මම රවුම් හැඩයට ටිකක් හොඳට කරකව ගන්නවා මේ භාජනය මෙන්න මේ වගේ. ඉතින් වීඩියෝ එක පිළිබඳ ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතුණා නම් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මම වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාට ඒ වීඩියෝ එකේ notification එක ඔයා ළඟටම ගෙන්න ගන්න. පහලින් තියෙන bell icon එකත් click කරන්න. ඉතින් මේ වගේ මම ඊළඟට චීස් ටික එකතු කරගන්නවා. ඇත්තටම චීස් නැතු වුණත් මේක හදාගන්න පුළුවන්. ඔයාට අවුරුද්දට අඩු බබෙක්ට චීස් දෙන්න බැහැ. ඇත්තටම චීස් වල ලුණු තියෙන නිසා. ඉතින් චීස් නැතුව මේක හදාගන්න පුළුවන්. මෙන්න මේ වගේ ටික වෙලාවක් ආයෙත් වහලා තියලා අපි විනාඩි 3ක් විතර තිබුණාම මෙන්න මේ ගානට අපිට එනවා. මේ බලන්න හොඳට දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් බබාලා මේක දැක්කම ආසාවෙන් කනවා. රසත් මේකේ හොඳයි. ඉතින් ගිහින් එන්නම්. සුබ දවසක් ඔයාලා හැමෝටම.